සුපුරුදු පරිදි සෑම ඉරිදාවකම සවස 3ට ඔබ වෙත ගෙන එන TV ශ්‍රී ලංකා සමගින් අදත් ඔබේ නිවහනට පැමිණෙන්නේ trimanatv.com මැදිරියේ සිටයි. ඒ සිංහල සංස්කෘතික සහ ප්‍රජා සේවා පදනම සහ වර්ණ මල්ටිමීඩියා සමගින්. From Varna Multimedia's trimanatv.com studios, we bring you TV Sri Lanka every Sunday at 3 p.m. This program is brought to you by Sinhala Cultural and Community Services Foundation and Varana Multimedia. Today in our program, we have a dance feature, local news brief, and other Pilisandra discussion. Pratamen obage rasaswadane sandaha vichitrangya. අයිබෝවන් දැන් සමාජ නිවේදන ප්‍රථමයෙන් සිංහල සංස්කෘතික හා ප්‍රජා සේවා පදනමෙන් විශේෂ නිවේදනය සුපුරුදු පරිදි ජ්‍යෙෂ්ඨ පුර වෙසදිවා විහරණ වැඩසටහන දසතියකට වරක් ඉරිදා උදෑසන 9 සිට සවස 4 දක්වා මෝල ප්‍රජා ශාලාවේදී පැවැත්වේ වැඩි විස්තර සහ සංගමේ සභාපති අශෝක දන්ත නාරායන මතන්න 9772668 Melbourne's biggest musical extravaganza Bishop Live-In Concert presented by Bishop Entertainment will be held on 21st September at 6 p.m. Oz Audiovisual Arts Association Sangvidhane Karana Sing a Song Sandrugi Sandava September 27 වනදා සවස 6 සිට රාත්‍රී 11 දක්වා
High Street Road Uniting Church Hall හිදී පැවැත්වේ. සංගීත දායකත්වය නිහාල් සිරිවර්ධන, ගීත නිර්මාණය කීබෝඩ් වාදක කණ්ඩායම. 2014 Kingswood Touch Rugby Sevens will be held on 27 September at Box Hill Rugby Ground from 9 a.m. onwards. The event is organised by Kingswood College Kandy, OBA Australia. Obiragi Ishaq Beg Live in Concert on 28 September from 6 p.m. onwards at Kel Watson Theatre, Bowood East. Vikasita Kalakavya presents Hoppers Kottu Night to be held on 4th October at Southern Community Centre, Mulgrave from 7 p.m. till midnight. Proceeds will be in aid of Kinihira Education Centre, Hirimbura in Sri Lanka. Sri Marvins in Melbourne present Spring Blossoms 2014 on 4th October from 7 p.m. till midnight at Lionel Estate, Mount Dandenong Road, Kilsyth. Music will be from Redemption and DJ Ash. Bridgetine Curry Night will be held on 14th October from 7 p.m. onwards at Glen Waverley Community Centre. Music will be from Extreme DJs Melbourne. Nimtharak Sunil Edir Singha Live in Concert on 11th October from 6 p.m. onwards at Besant Centre Burwood. Music direction will be from Tharupathi Munasingha. Helamatra Launch and Cultural Show will be held on 18th October from 6 p.m. onwards at Dandenong Drum Theatre with Saman Panapitiya and Saman Lenin. Vishweta Dharmaya Bedaharina Sadaham Handa Baudha Bhavanamaya Guan Viduli Vedasatahana Samapada Davakama Ratri Ataiti Hesita Nave Dakwa FM Anuhatai Dashamahato Se Obavita Ginena Magai Sampadanya Gamini Fonseca සෑම මසකම පුර පසළොස්වක පොහෝ දින ධර්ම දේශනාවක් දැන්නොක් ධම්මදීප භාවනා මධ්‍යස්ථානයේදී පැවැත්වේ. සමාජ නිවේදන පිළිබඳ වැඩි විස්තර trimanatv.com වෙතින්. ඔබගේ සමාජ නිවේදන අදාළ දිනට 30කට හෝ ඊට පෙර info@trimanatv.com වෙත යොමු කරන්න. ලංකාවේ අලුත්ම පුවත් සඳහා trimanatv.com වෙත යොමු වන්න. නැවත හමු වනතුරු ආයුබෝවන්. අයිබෝවන් අද පිළිසඳර ඔබ අමතන්නේ මා රංජිත් සොයිසා අද තිරගතවන්නේ මේ වැඩසටහන් තිරගතවන්නේ ත්‍රිමාන ටීවී මැදිරිය සිටයි මා මේ අවස්ථාවේදී අපගේ මැදිරියට පැමිණ සිටින අමුත්තන් විශේෂ අමුත්තන්ව ගෞරවාදරයෙන් මේ අවස්ථාවේදී පිළිගන්නවා මේ අතර ආචාර්ය ජූලම්පිටියේ ගුණරත්න නායක ස්වාමීන් වහන්සේ ජානරත්න ස්වාමීන් වහන්සේ भारते प्रधान संघनायक तंतुरधर स्वामी नोहांसे वगेम मिथन इन्नो माइटिपे विमलसार नायक स्वामी नोहांसे बुद्धगयावे देवारोहण संकस्तपुर देवारोहण विहारस्थाने अधिपति स्वामी नोहांसे वगेम लॉस एंजलिस धर्म विजय विहारस्थाने स्वामी नोहांसे එවගේම මේ අවස්ථාවට පැමිණ සිටිනවා ගුරු ජනක ඔබලා මා ඉතාම ගෞරවාදරයෙන් මේ අවස්ථාවේදී පිළිගන්නවා මෙතනදී මේ අවස්ථාවේදී මා මුලින්ම අපේ ජූලම්පිටියේ ගුණරත්න නායක ස්වාමීන් වහන්සේගෙන් දැනගන්න සතුටුයි ඔබලා මේ අවස්ථාවේදී ඔස්ට්‍රේලියාවට පැමිණුනේ ඔබ වහන්සේලා මේ අවස්ථාවේ ඔස්ට්‍රේලියාවට පැමිණුනේ මොන කාර්යයක් සඳහාද කියලා දැනගන්න විශේෂයෙන්ම අපි ඔස්ට්‍රේලියාවේ සිටින गुरुजनक आदा विशेष आराधना लभना अपे आनंद बोधि समागम सा कावापीठ ऑस्ट्रेलिया इन सा मम आनंद इंदीय आनंद बोधि समागम सभापति वर हटियट मे ऑस्ट्रेलिया लभुना ये लभीम अथवा अपे सा कावापीठ वीमत इवागेम अनेकुशील कटीर संधा उपकारी न विशेषेंगे अभी आनंद बोध समागम बिहिटे हुए इद्धान्न मची आसूहते अनगारिक धर्म पालतमानन के शिष्य रत्नयकु मेटिवल एक धर्मदूत भिक्षुन हजला दमदिवट वेडमगला ये भिक्षुन हंसला तरहिटिये वयोवृद्ध भिक्षुन हंसे वन मेटिवल संगरत्न नायक स्वामींद्रन हंसे बिहिकल
සවැත්නුවර ජේතවනාරාම විහාරයෙන් තමා මේ මූල ආරම්භය වුණේ ආනන්ද බෝධි සමාගම වෙනුවෙන් අපේ අපවත්තුණු කමරුපිටියේ චන්දරතන නායක ස්වාමීන් වහන්සේගෙන් තමයි මේ ආනන්ද බෝධි සමාගම ආරම්භ වුණේ ඊට පස්සේ එහි සභාපතිවරයා යටතේ දැනට මට මේ ස්ථානයට විශේෂ ආරාධනාවක් ලැබුණා ඒ සාකාව ආරම්භ කිරීම සඳහා තමා මා මේ ස්ථානයට පැමුණුනේ බොහොම ස්තුතියි ස්වාමීන් වහන්සේ අපේ මායිතිපේ විමල්සාර ස්වාමීන් වහන්සේගෙන් මම දැනගන්න සතුටුයි වහන්සේ ජාත්‍යන්තර බෞද්ධ කටයුතු පිළිබඳව කටයුතු කරන බව මට ආරංචි වුණා ඒ අනුව ජාත්‍යන්තර බෞද්ධ ප්‍රචාරයේ වර්තමාන තත්ත්වය ගැන පොඩ්ඩක් අදහසක් අසන්නන්ට අපි ඉදිරිපත් කරන්න පුළුවන් ජාත්‍යන්තර බෞද්ධ කටයුතු අපි කවුරුත් දන්නව ආරම්භ වුණේ බුදුරජාණන් වහන්සේගෙන් බුදුරජාණන් වහන්සේ අපි හොඳටම දන්නවා ලංකාවටත් වැඩම කරපු බව පසු කාලයේදී අශෝක රජතුමාණන්ගේ පුත්‍රත්නේ මිහිඳු මහරහතන් වහන්සේ ක්‍රිස්තු පූර්ව 380 දී ලංකාවට වැඩම කරලා ලාංකීය භික්ෂුන් වහන්සේ නිර්මාණය කළා ලාංකීය භික්ෂුන් වහන්සේ නිර්මාණය කිරීමත් සමගම ලංකාවේ බුදුදහම ස්ථාපනය වුණා අනතුරුව ලෝකේ පුරාම බුදුදහම ගමන් කළ බව අපිට පේනවා වර්තමාන යුගයේදී අරගත්තහම අපිට පේන දැවැන්ත චිත්‍රයන් හැටියට අපිට පේනවා ශ්‍රීමත් අනගාරික ධර්මපාලතුමන් එතුමා භාරතයට නැවත වාරයක් වැඩම කළේ 1890 දී 1891 දී තමයි මහබෝධි සමාගම නිර්මාණය කළේ ඉන්දියාවේ මම මේ මහබෝධි සමාගමේ බුද්ධගයාවේ හිටපු විහාරාධිපති හාමුදුරන් වහන්සේ හැටියට එතුමාගේ චරිතය අපි හොඳින් කියවලා තියෙනවා එතුමා ඒ උපන්දිනේ අපි හැමදාම හොඳින් සමරලා තියෙනවා ඉන්දියාවේදී සැප්තැම්බර් 17 වෙනිදාට ධර්මපාලතුමා සමගම ඉන්දියාවේ අපිට පේන අනිත් චරිතය තමයි ඩොක්ටර් බාබාසාහබ් අම්බේද්කර් තුමාණන්ගේ චරිතය ඉන්දියාවේ මේ පිරිස් අනුගමනය කරමින් ලෝකේ පුරාම ධර්ම ප්‍රචාරක කටයුතු විටින් විට සිද්ධ වෙන බව අපිට පේනවා අද වර්තමානයේ දිහා බලනකොට ලාංකීය භික්ෂුන් වහන්සේ ලෝකේ පුරාම ධර්ම ප්‍රචාරක කටයුතු වල නිරත වී සිටිනවා මේ රටේත් ඕස්ට්‍රේලියාවෙත් ඒ වගේම ඇමරිකාවෙත් ලෝකයේ අනෙකුත් රටවල ඉතින් ලාංකීය භික්ෂුන් වහන්සේ විවිධ විහාරස්ථාන නිර්මාණය කරලා වැඩිපුර ලංකාවෙන් සිටින පිරිසත් සමග තමයි කටයුතු කරන්නේ ලංකාවේ සිටින පිරිසත් සමග කටයුතු කරනවා ඒ තුලින් ඒ රටවලට බුදුදහම ගෙන යාමේ කටයුතු කරගෙන යනවා නමුත් මම මෙහිදී මතක් කර දෙන්නට කැමති අපේ මේ ජාත්‍යන්තර ධර්මදූත සේවයේ උපරිම ප්‍රතිඵල නෙලා ගැනීමට කවුරු හරි වැඩ කරනවා නම් මම හිතන්නේ ඒ රටවල සිටින ඒ පුරවැසියන් ඒ රටට ආගමනය වෙච්ච පුරවැසියන් නෙමේ ඒ රටවල මුල් පදිංචි කරුවන්ට බුදුදහම රැගෙන යා යුතුයි. එපමණක් නොවේ ඒ රටවල භික්ෂුන් වහන්සේද නිර්මාණය විය යුතුයි. උදාහරණයක් හැටියට අපි ගත්තොත් ඉන්දියාවේ ධර්ම ප්‍රචාරය කරනවා කියනකොට ඉන්දීය භික්ෂුන් වහන්සේ නිර්මාණය විය යුතුයි. ඒ වගේම ඕස්ට්‍රේලියාව අරගත්තොත් මේ රටේ භික්ෂුන් වහන්සේ නිර්මාණය විය යුතුයි. ඇමරිකාවේ ගත්තොත් ඇමරිකාවේ භික්ෂුන් වහන්සේ නිර්මාණය විය යුතුයි. ඉතින් ඒ විදිහට කටයුතු කළොත් තමයි මම කල්පනා කරන්නේ අපේ මේ ධර්ම ප්‍රචාරක කටයුතු ඉදිරියට ගෙන යන්න පුළුවන් කියන එක ඒකට උදම උදාහරණය තමයි මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩම කරලා ලාංකීය භික්ෂුන් වහන්සේ නිර්මාණය කළේ නැත්නම් කවදාකවත් ලංකාවේ බුදුදහම ස්ථාපනය වෙන්නේ නැහැ. ඉන්දියාවෙන් හැමදාම හාමුදුරන් වහන්සේලා වැඩම කරවලා ලංකාවේ බුදුදහම කරන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා මේ ජාත්‍යන්තර ධර්මදූත සේවයේ දෙන අපි කවුරුත් ලොකු වගකීමක් තිබෙනවා ඒ රටවල සිටින පුරවැසියන්ටත් ඒ රටවල වික්ෂුන් වහන්සේ නිර්මාණය කිරීමටත් වැඩ කටයුතු ආරම්භ කිරීම ඒක තමයි මම හිතන්නේ ජාත්‍යන්තර ධර්මදූත සේවයේ සඵල ලක්ෂණයක වැදගත්ම දේ හැටියට මට සඳහන් කරන්න පුළුවන්කම තියෙන්නේ. ඔය අරමුණින් අපි බුද්ධගයා ප්‍රදේශයේ කුඩා සාමණේර පිරිස් ඇති කරලා බුද්ධගයාවේ ගම්මානවල ඉපදිච්ච ලංකාවට එක්කරගෙන ගිහිල්ලා අපි පරමධම්මචේතිය පිරිවෙනේ රත්මලානේ අධ්‍යාපනය ලබා දීලා නැවත වාරයක් ඉන්දියාවට ඒ පිරිස් යැවීමේ බොහෝ කලක සිට අපි කටයුතු කරගෙන යනවා
ඇතම් ඕස්ට්‍රේලියානු දායක දායකවනුත් ඒ සඳහා අපිට උදව් උපකාර කරනවා. අපේ මේ ආනන්ද බෝධි සමාගම ඒ අරමුණෙන් තමයි ආනන්ද බෝධි සොසයිටි ඔෆ් ඕස්ට්‍රේලියා නැමින් මේ ප්‍රදේශයේ ශාඛාවක් ආරම්භ කිරීමට කල්පනා කරන්නට යෙදුනේ. මම මේකේ සමලේකම්වරයා හැටියට අනාගතයේදී අපි බලාපොරොත්තු වෙනවා මේ රටේ සිටින මේ රටේ ප්‍රවාසියන්ට ඉංග්‍රීසි භාෂාවෙන් හෝ මේ රටේ කතා කරන භාෂාවලින් තමන්ගේ ධර්මයේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය කොහොමද ගෙනියන්නේ කියන කාරණේ ව්‍යාප්ත කිරීම. ඒක තමයි අපේ ඉලක්කය වෙලා තිබෙන්නේ. ඒ සඳහා අපේ ආනන්ද බෝධි සමාගමේ ගරු සභාපති හාමුදුරන් වහන්සේත් අපිත් මේ රටට මේ අවස්ථාවේදී වැඩම කරන්නට හේතුණා. ස්වාමිනාච මම කැමති දැනගන්න දැන් ඔබ වහන්සේ ලොස් ඇන්ජලිස් විහාරාධිපති විහාරේ වාසය කරන ස්වාමිනාච කෙනෙක් හැටියට ඔබ කියපු ඒ ස්වදේශිකයන්ට බෞද්ධ ආගම ගෙන යාමේ පණිවිඩය කොතරම් දුරට සාර්ථක වෙලා තියෙනවද? මම ඇමරිකාවේ සිටින නිසා කියනවා නොවේ. නමුත් ඇමරිකාවේ බොහෝ විහාර විහාරස්ථානවලට ඇමරිකන් ජාතිකයන් පැමිණෙන බව අපිට හොඳට පේනවා. විශේෂයෙන් අපේ විහාරස්ථානයටත් උදාහරණයක් හැටියට වෙස්ට් වර්ජිනියාවල තිබෙන හේනේපොළ ගුණරතන නායක හාමුදුරුවන්ගේ භාවනා මධ්‍යස්ථානයේ 100%ක්ම වගේම ඇමරිකන් ජාතිකයන් තමයි භාවනා කටයුතු වලට පැමිණෙන්නේ. එපමණක් නොමේ අපේ ධර්මවිජය බෞද්ධ විහාරස්ථානයේ ලොස් ඇන්ජලිස් වල තිබෙන අනිකුත් විහාරස්ථාන වලටත් ඇමරිකන් ජාතිකයන්ගේ පැමිණීමේ හොඳ ප්‍රවණතාවයක් තිබෙනවා. ඒ තුළින් ඒ රටට බුදුදහම ගෙන යාමට පුළුවන්කම තිබෙනවා. එපමණක් නොවේ අපිට පුළුවන් වෙලා තිබෙනවා සමහර ඇමරිකන් භික්ෂුන් වහන්සේලා නිර්මාණය කිරීමටත් භික්ෂුණීන් වහන්සේලා නිර්මාණය කිරීමටත් සමහර අවස්ථාවලදී උපසම්පදා විනය කර්මය කිරීමටත් අපිට හැකියාව ලැබිලා තිබෙනවා. හොඳම ආදුනේ බොහොම හොඳ ආරංචියක්. ඒ කියන්නේ අපි ශ්‍රී ලාංකිකයන් වශයෙන් ධර්ම ප්‍රචාරයේ ගෙන යාමට නායකත්වය දුන්නත් ඒක පළපදියන්ති වෙන්න ඕනේ ඒ පොළවේ. ඒ සඳහා ගන්න උත්සාහය ඉතාම සාර්ථක වෙලා තියෙන බව පෙනෙනවා. මේ අවස්ථාවේදී ගුරු ජනකගෙන් මම දැනගන්න සතුටුයි ආනන්ද බෝධි ශාඛාව පිහිටවීම ඒකේ කාර්යය ඒකෙන් අසන්නන්ගෙන් සහායක් ලැබෙන අවශ්‍ය නම් ඒක කොහොමද කියන එක ගැන කටයුතු සාකච්ඡා කරමු. ඇත්තටම මහත්තයා මේ කියන්න ඕනේ මේ වෙලාවේ විශේෂයෙන්ම මගේ ගුරු දෙවියන් වහන්සේ මම 1995 ඉන්දියාවට මාව එක්කන් ගිහිල්ලා ආනන්ද බෝධි සමාගමේ ඉඳගෙන මම ඉගෙනගෙන මේ මොහොතේ සිහිපත් කරන්න ඕනේ අපවත් වී වදාළ අපගේ මහානායකවරුන් දෙදෙනෙක් ඉන්නවා. ඒ සංඝරත්න නායක ස්වාමීන් වහන්සේත් ඒ වගේම ඇටවිල සංඝරත්න හාමුදුරුවෝත් ඒ වගේම කඹුරුපිටි චන්දරත්න නායක ස්වාමීන් වහන්සේත් දෙපළ සිහිපත් කළ මගුරු දෙවියන් වහන්සේ ඒ අපිට උගන්ලා දීපු දේ මේ රටට ඇවිල්ලා මීට වසර 4කට පෙර මම මේ රටේ ආයතන අභිකර ඇඩ්වාන්ස් කල්චරල් රිසර්ච් සර්විස් ඇසෝසියේෂන් කියලා ඒ ආයතනයට අවුරුදු 4ක් පිරුණාන් පස්සේ මගේ එදා ඉඳලා බලාපොරොත්තුවත් වුණා මේ ජාත්‍යන්තර බුද්ධ බුදුන් වහන්සේගේ සේවය ගෙන යාම සඳහා විශේෂ භික්ෂුන් වහන්සේලා මේ රට වඩමලා ඒක ජාත්‍යන්තරව කරන්න ඕනේ කියලා මේ වගේ රටකට. ඉතින් අවුරුදු 4කට පස්සේ මේ ආයතනයේ අපි මගේ ආරාධනාව පිට අපේ ආයතනයේ ඉන්නව සිල් දෙනාගේ ආරාධනාව පිට අපේ මහානායක හාමුදුරුවොත් ඒ වගේම අපේ ලේකම් හාමුදුරුවොත් මේ රට වැඩමුවා වඩම්මලා. ඉතින් අපි ඒ අතරම සර්වක් ධාතුන් වහන්සේලා ප්‍රදර්ශනය නිකුත් පසුගිය 24 වෙනිදා පැවැත්තුවා. ඒ කටයුතු කරලා මේ රටේ බෞද්ධ අනාගතයක් බිහි කරන්න, ඒ කියන්නේ මේ රටේ ඉන්න සුදු ජාතිකයන්ට, මෙතන අපි කියන්නේ ලංකිකයන් වන හැම දිනෙකටම බලාපොරොත්තු වෙන සිල් දෙනා අපි ආයතනේ මේ වෙනකොට 2000ක් පමණ ඉන්නවා. නදුනවත් කමින් හෝ මිසු දන්නේ නැති වුණාට සුදු ජාතිකයෝ විතරින් විතර එන ආයතනයක්. ඉතින් ඒ හින්දා මේ ආයතනයේ මගේ බලාපොරොත්තු මේ බිහි කළා. දැන් මේ ආයතනයේ ආනන්ද පුස්සාචෝ ඕස්ට්‍රේලියා කියන නමින් බිහි කරලා තිනවා. ඒක තමයි මගේ අරමුණ. ඉදිරි අනාගතයේ සම්බුද්ධ ශාසනය වෙනින් මේ භික්ෂුන් වහන්සේලාට මේ බාර දෙල මේ කාර්යය කරගෙන යන්නට. ඔව්. ඔබට තියෙනවද පණිවිඩයක් දෙන්න අසන්නන්ට මොන හරි? ඔව්, ඇත්තටම මම මට කියන්න තියෙන්නේ ඉතින් මේ ඉන්නේ මහා සංඝරත්නයන් වහන්සේලා විශේෂයෙන්ම ජුලම්පිටි ඥානරත්න මහානායක ස්වාමීන් වහන්සේ කියන්නේ ඉන්දියාවේ ආනන්දපුර සමාගම විතරක් නෙවෙයි සංකස්ස දේවාරෝණ මහත්‍රි බුද්ධ විහාරින් වහන්සේ මෙහි කරා. ඊට පස්සේ සැබැත්වර ජේතවනාරාමේ, ඊට පස්සේ කොසබෑනුවර, විශාලා මහනුවර, ඊගාවට ලක්නව්, ඊගාවට අපේ බංගලෝරේ, ඊගාවට බුසාවල් මේ වගේ පන්සල් කීපයකට අධිපති වුණාසේ මහා භාරති මහා සංඝනායක හඳුරෝ. ඒ විතරක් නෙවෙයි අපේ විමල සාරනායක හඳු බුද්ධගයාවේ විශේෂයෙන්ම කියන්න ඕනේ මොකද මේ මොහොතේ මට සිහිපත් කරන්න ඕනේ අනගාගේ ධර්මපාලතුමා කතා කරාන් පස්සේ අපේ මැටවිල සංඝරත්න නායක ස්වාමීන් වහන්සේගේ සහෝදරියගේ පුතෙක් තමයි මේ ඉන්නේ
විමලසාර නායක ස්වාමීන් වහන්සේ. ඒ කියන්නේ අනගාරික ධර්මපාලතුමාගේ පැවැත්මෙන් එන කට්ටිය. ඒ කියන්නේ ඒක අපි ශ්‍රේෂ්ඨව කියන්න ඕනේ. උන්වහන්සේ මුළු ලෝකෙම එක තැනක සිටින කෙනෙක් නෙමෙයි. උන්වහන්සේ ඇමරිකාවේ හිටියත් එකලාවට සිංගප්පූරුව, එකලාවට ඇමරිකාව, එකලාවට ස්වීඩනේ හැම රටකම මුළු ලෝකෙම ධර්ම ප්‍රචාරය කරන යන. ඉතින් අපි බලාපොරොත්තු වෙන උන්වහන්සේලාගේ සේවය මේ රට අත්‍යවශ්‍යයි. එහෙනම් ඒ කාර්යය සඳහා උන්වහන්සේලාට බාර දෙනවා. මම කියන්නේ සියලු දෙනා පැමිණෙන්න අපේ ආයතනයේ මම මේ සඳහන් කරන මේ දුරකථන නම් අංක කීපය ඒ වර්ෂේ කතා කරලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න ඉදිරි අනාගතයේදී ඔබ සියලු දෙනාට මේ ධර්ම කටයුතු වලට සහභාගී වෙන්න කියන එකයි. හොඳයි. ආනන්ද බෝධිය කියලා කියන්නේ සංකේතාත්මකව ගත්තම බෞද්ධයන්ට ඉතා වැදගත් ස්ථානයක් වගේම වැදගත් වෘක්ෂයක්. ඒ කටයුතු ඒ එසේම සාර්ථක වේවා කියලා මේ නායක හඳුනන් දෙන්නමගේ අනුශාසකත්වයෙන් මඟ පෙන්වීමෙන් කටයුතු කරලා ඔබගේ සංවිධානයේ කටයුතු සාර්ථක වේවා කියලා මා මේ අවස්ථාවේදී ප්‍රාර්ථනා කරනවා. නිර්වාණ සරණයි. අනෝතත් විල නෙළුම නෙලාලා පීවාවල් ලස් මල් කවසාලා නාගලුවින් දැස නාගේ ගමනින් වරංගන පිරිවරිනා එළන්ද සිය එනවා සිතක උපන්දොල සංසිඳුවාලා මතක සිනාවෙන් මුව සරසාලා ඉරට මුවාවෙන් සඳට මුවාවෙන් සිතට තුරුළු වෙනවා ඉරන්ද කිය එනවා ගමනින් කොල හැඟුහල් කාලගෙන් සිතුවිලි සේනාගෙන කොමල ගමනින් කොල හැඟුහල් කාලගෙන් සිතුවිලි සේනාගෙන් වරංගන පිරිවරිනා අනුතත්තවිල නෙළුම නෙලාලා දීරාවල් ලස් මල් කවසාලා නාගලොවින් බැස නාලිය ගමනින් වරංගන පිරිවරිනා එළන්ද කියනවා සිතක උපන්දොල සංසිඳුවාලා මතක සිනාවෙන් මුව සරසාලා ඉරට මුවාවෙන් සඳට මුවාවෙන් සිතට තුරුළු වෙනවා රසාලිප්ත අඩහෝරාවක නිමාමත් සමගින් ඔබගෙන් සමුගන්නා මම කසුන් දිසානායක. මම ඉෂානි බණ්ඩාර. නැවතත් හමුවෙමු ලබන ඉරිදා සවස 3ට. Until next Sunday 3 p.m. ආයුබෝවන්.